ඕකේ චිල්ඩ්‍රන්, අද මට පාඩම කරන්න කිසිම මූඩ් එකක් නෑ. ඒක හින්දා අපි වෙන ඇක්ටිවිටි එකක් කරමුද? ඕකේද? ඕකේ ටීචර්. හරි. මුලින්ම කියන්න බලන්න ඔයගොල්ලෝ ලොකු වුණාම වෙන්න කැමති කවුද කියලා. චාරු නැගිටලා ඔයා කියන්න බලන්න. මං නම් ටීචර් ඩොක්ටර් කෙනෙක් වෙනවා. ඒ ආට් කරලා කොහෙද මං ඩොක්ටර් කෙනෙක් වෙන්නේ? මේ ගෑනු නම් අනේ මං. ආහා ප්ලීස් බී සයිලන්ට්. හරි. තමුසි දැන් හිනා වුණානේ. තමුසි නැගිටලා කියනවා බලන්න වෙන්න කැමති කවුද කියලා. ටීචර් මං නම් කැමති ඉංජිනේරුවෙක් වෙන්න. ඒ තවත් මහා බූරු වෙන්නේ. ආට් කරලා ඉංජිනේරුවෙක් වෙන්න බෑ. මේ උඹේ ගෑණිද? තොපි දෙන්නම ගැලපෙනවා. තොපි දෙන්න බැඳපන්. සයිලන්ට්. හරි. තමුසි හිනා වුණානේ හැම එකාටම. තමුසි නැගිටලා කියනවා බලන්න. මම නම් හිතන් ඉන්නේ ගගනගාමියෙක් වෙන්න. ඕ වෙරි ගුඩ්. අන්න හොඳයි. ඔයා එතකොට හඳට යන්නද හිතන් ඉන්නේ? නෑ මිස්. හැමදාම හඳට යන එකේ මං හිතන් ඉන්නේ ඉරට යන්න. තමුසි මහා මෝඩයෙක්නේ තරිඳු. ඉරට ගියාම තමුසි පිච්චිලා මැරෙන්නේ තරිඳු. ඒ ඉතින් දවල්ට ගියොත් නේ මම ඉරට යන්නේ රෑට. හරි හරි හරි. දැන් ඒක ඇති. අපි දැන් වෙන දෙයක් ගැන කතා කරමු. ඔය පොඩියට ඉන්න ළමයා නැගිටලා කියන්න බලන්න ඒකදේශීය පක්ෂියෙක් ගැන. ආ ටීචර් කැහිබෙල්ල. ආ බොහොම හොඳයි. තව එක්කෙනෙක් කියන්න බලන්න. ඔය ළමයා කියන්න බලන්න. ඇයි උගේ අම්මා?